තියන්න ඔබ අතේ මට කියා කොයින්ද මල්වනේ ජීවිතේ විසල් නදී තෙරේ දුරු හිසත් මලත් ඔබයි මගේ. දැන් ඔයා මොකද්ද කියන්න හදන්නේ? මං ඔයාට කියන්න හදන්නේ ජපානයේ ජූලි මාසේ ඉන්ඩෝර් කොන්සර්ට් වයිබ් එක වෙනස්ම කරන වෙනස්ම විදිහේ කොන්සර්ට් එකක් ගැන. ඒ මොකද්ද ඒ? මේඝනාද 360. මොකද්ද ඒ වෙනස? මෙච්චර කාලයක් ජපානයේ ඉන්ඩෝර් කොන්සර්ට් වයිබ් එකේ වේදිකාවක ප්ලේ කරේ එක බෑන්ඩ් එකක්. ඒ වෙනුවට මේඝනාද 360 මෙදා පාර බෑන්ඩ් එකක් වෙනුවට දෙකක් ප්ලේ කරනවා එකම වේදිකාවක. ඒ වේදිකාව තමයි මේ. උෂික කමියුනිටි සෙන්ටර් හෝල් එකට ජූලි මාසේ 5 වෙනිදා ඔයාලා හැමෝම මේඝනාද 360 බලන්න මෙතනට තමයි එන්න ඕනේ. ෆ්‍රීස් බෑන්ඩ් එකයි ටෙඩි බෑන්ඩ් එකයි. බෑන්ඩ්ස් දෙකයි. පැය හයහමාරක් එක දිගට වැඩිම වෙලාවක් ඉන්ඩෝර් කොන්සර්ට් වයිබ් එකක් ඕගොල්ලන්ට විඳින්න ලැබෙන එකම අවස්ථාව මේඝනාද 360. ඇයි ඒ විතරක්ද? දශක ගණනාවක් ආටිස්ට්ලා එකට යා කරන ආටිස්ට් ලයින් අප් එක ආටිස්ට්ලා 8 දෙනෙක්. කසුන් කල්හාර, කුෂානි සඳරේඛා, ශශිකා නිසංසලා, ජනා සමග ප්‍රභා, ඉමාන්, මිහිරා, දිලු බීට්ස් මේ හැමෝම එනවා ජූලි මාසේ 5 වෙනිදා උෂිකු කල්චර් හෝල් එකට මේඝනාද 360 කොන්සර්ට් එකට. ඔයාලා දන්නවද මේඝනාද 360 කොන්සර්ට් එකේ ටිකට් ගන්න විදිහ? ඔන්ලයින් ටිකට්ස් ගන්නවා නම් ඔයා www.mega360.com කියන වෙබ් අඩවියට යන්න ඕන. ෆිසිකල් ටිකට්ස් ගන්න ඕන ලොකේෂන් ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ටිකට් ප්‍රයිසස් දන්නවද? VIP ticket එක කොලයයි සෙන්ට් 5යි. ජෙනරල් ටිකට් එක කොලයයි සෙන්ට් 2යි. බැල්කනි ටිකට් එක කොලයයි. හරියටම 1000ක ප්‍රමාණයකට විතරයි මේඝනාද 360 කොන්සර්ට් එක බලන්න චාන්ස් එක තියෙන්නේ. දැනටමත් ටිකට් හුඟක් විකිණිලා ඉවරයි. හැම දෙනාගේම පහසුව වෙනුවෙන් දැන්ම ඔයාගේ ටිකට් එක වෙන් කරගන්න. දැන් යන් අපි යමු ජූලි 5 වෙනිදාට. මගේ හදේ.